දැන් අපි දැනගත්තා බෝ නොවන අසනීප වලට අපේ ආහාර ඖෂධයක් කරගන්න ඕනයි කියන එක. දැන් අපිට ප්‍රශ්නයක් තියෙන්නේ මේක ඖෂධයක් කරගන්න කොහොමද? අපි පිළිපැදිය යුතු කාරණා මොනවද? මෙන්න මේක විශේෂයෙන්ම අපි අනුගමනය කරන්න ඕනේ. මොකද මම 42ක් ගැන කතා කරා සූදුරු මාදුරු කොට්ටමල්ට අපේ කරපිංචා මේ ඔක්කොම වතුරක් එකට අඩංගුයි. ඉතින් ඒව කොහොම ගත්තාද අපි කාර්ය බහුලයි. මේ කාර්ය බහුලකම උඩ අපි ගෙදර පහේ ටික ගෙදර හදාගන්නේ නැහැ. මමත් පිළිගන්නවා කාර්ය බහුලයි. හැබැයි එකක් තියෙන්නේ ඔය කාර්ය බහුල හැම එකනටම මෙන්න මේ ප්‍රශ්නේ තියෙනවා. මොකද්ද? නොහික්මනු විදියට කෑම එක එක තැනින් ගෙනල්ලා එහෙම නැත්නම් රසකාරක ඖෂධකාරක හැටියට අපි කරි කුඩු කරි පවුඩර් මේ ඔක්කොම පිටින් ගේනවා. පිටින් ගෙනල්ලා මේ අපිට මේ වැඩේ කරන්න බෑ. හුඟක් මහන්සි වෙන්න ඒක ගෙදර හදාගන්න. අපි 3-5 ගැන කතා කරමුකෝ. 3-5 කිසි ගෙදරක හදන්න එපා. මොකද 3-5 හදනවා නම් ලෝකයේ වෙනස් වෙනවා. මේ වෙනස් වෙන ලෝකයේ අපි අනිවාර්යයෙන්ම අපි වෙනස් නොවුනොත් අපි කොම් වෙනවා. මේ සුළු මොහොතෙන් වෙනස් වෙනවා. ඒක නිසා 3-5 හදන්න යන්න එපයි කියන්නේ අපේ ඔසු කුටිය මෙන්න මේක වැඩක් වෙනවා. ඔසු කුටිය කියන්නේ අපේ කුස්සිය. ඒ කුස්සිය තිබුණා ඖෂධකාරක 42ක් මම මුලින් කිව්වා. ඒ වගේම ව්‍යායාම කට්ටලුත් මේකේ තිබුණා. ඇඹරුම්ගල වංගෙඩිය එකම හිරමනේ පොල් ගන්න මේ හැම දෙයක්ම ව්‍යායාම. ඒවා දැන් ගෙවල් වල නැහැනේ. කමක් නැහැ. ලෝකෙ වෙනස් වෙනකොට අපිත් වෙනස් වෙන්න ඕනේ. හැබැයි අපේ එකම ආරක්ෂා කරගනිමු. දැන් අපි පහේ ටික ගෙදර හදා ගන්නවා නම් 3-5 ගැන කතා කරන්න එපා. කරි කුඩු ගන්න ටික කතා කරමු. කරි කුඩු කියන්නේ මේක ලියා ගන්න කොත්තමල්ලි 500යි සූදුරු 250යි මාදුරු 50යි. මෙන්න මේක විතරයි අපි කඩෙන් බඩු ගෙනල්ලා හොදලා වේලලා කුඩු අඹරන්න යන්න එපා. දැන් ඕන හැටියේ බහුජාතික සමාගම් පිටරටින් අපිට තාක්ෂණයෙන් මෙවලා තියෙනවා. බ්ලෙන්ඩර් එක ග්‍රයින්ඩර් එක. මේවයි පුළුවන් අපිට ග්‍රෑම් 500ක් ඕන හැටිය හදාගන්න. හැබැයි මේක බදින්නත් එපා. කොයි වෙලාවකවත් මේක බදින්න එපා. බැද්දොත් ඖෂධ වලට මොකද වෙන්නේ? ඒ ඖෂධ වල තියෙන ගුණය නැත්තටම නැති වෙනවා. බදින්න එපා. හොදලා වේලලා කුඩු කරගන්න. කුඩු කරගෙන හුලන්න ඔය දින බෝතල් වල දාලා කරදරයක් නැතුව අපට සුමානයක් තියාගන්න පුළුවන්. සුමානෙ වැඩි නම් තියාගන්න එපා. සුමානයක් තියාගන්න අපට පුළුවන් මේක. ඊට පස්සේ අනිත් හැම දෙයක්ම අපි ආහාර පිළි